Hello friends, welcome back to my channel. Today 27 අම්මට සිරි. පටන් ගත්ත ගමන් ඉවරයි. අද මම කතා කරන්න යන්නේ මේ ගේම් එකේ තියෙන ආයුධ ගැන. පටන් ගත්ත ගමන් ගැහුවා නෙමෙයි ග්‍රැනි. ඉඳපන් කොහොමද වැඩක් කරන්නේ. මං අද මේ ග්‍රැනි මං අද මේ ග්‍රැනි ගෙදර මේ මං අද මේ ග්‍රැනි ගෙදර මේ ආයුධ හොයන හින්දා තමයි මේ ග්‍රැනි මට බය වෙලා ඉන්නේ. ග්‍රැනි නෑ නෑ කෙල්ල නෑ. අපි දැන් ග්‍රැනීට හොඳ පාඩමක් උගන්වමු. ඔයාලා දන්නවනේ මෙන්න මේ කෑලි තුන ඕනේ ෂොට් ගන් එක හදාගන්න. අද අපි කතා කරන්නේ ෂොට් ගන් එක. දැන් ඉතින් ග්‍රැනි මෙතෙන්ට දුවන් එන්න බෑ. කොයි මේ ග්‍රැනි? ග්‍රැනි මෙතෙන්ට දැන් දුවන් එන්න ඕනේ. හරි නං. ආන් එනවා. එනවා එනවා එනවා. අම්මෝ එනවා. එන්නකෝ. ඔයා මට ඉස්සෙල්ලා හෙඩ්ෂොට් ගැහුවා නේද? මේක තමයි කියන්නේ කොකාට වාරයක් එනවා නම් තිත්තයාටත් වාරයක් එනවා කියලා. කොහොමද? පොඩ්ඩක් ඉඳන් හොඳ වැඩක් කරන්න. මේකට තමා කියන්නේ කොකාට වාරයක් එනවා නම් තිත්තයාට දෙවාරයයි කියලා. හොඳයි. එහෙනම් අපි ඊළඟ වෙපන් එක ගැන කතා කරමු.